අයිබෝන් අලුත් සතියක් ලන්ඩන් වලට අලුත් දවසක් අලුත් කාලයක් විශේෂයෙන්ම පහුගිය දවස්වල තිබුණු කොරෝනා බිය ටිකක් ලන්ඩන් නුවර දුරු වෙලා ඒ කියන්නේ ආයි ලන්ඩන් නගරය ඇරලා තියෙන කාලයක තමයි මම මේ අලුත් වීඩියෝ එකක් අරන් ආවේ. මගේ අද වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ ලන්ඩන් වටේ බයිසිකලෙන් රවුමක් යන්න. ඉතින් මතකනේ කලින් වීඩියෝ එකක් මම බස් එකේ යන ගමන් ලන්ඩන් වල සමහර තැන් කීපයක් පෙන්නුවා. ඉතින් අද මම සූදානම් වෙන්නේ බයිසිකලෙන් ලන්ඩන් පුරා රවුමක් යන්න. ලන්ඩන් පුරාම රවුමක් කිව්වට මට බයිසිකලෙන් මේ මුළු ලන්ඩන් නගරයම පුරාම යන්න බෑ. මම ඒත් අද සූදානම් වෙනවා මේ බයිසිකලෙන් පැදගෙන ලන්ඩන් වල තියෙන ලෑන්ඩ්මාර්ක් එහෙම නැත්නම් සුප්‍රසිද්ධ ස්ථාන කීපයක් පහු කරගෙන යන ගමන් ඒ ස්ථාන මොනවද කියලා ඔයගලන්ට පෙන්වන්න එළියෙන් තමයි පෙන්වන්න වෙන්නේ. ඉතින් මට තාම ඇතුළට ගිහිල්ලා බයිසිකලෙත් පැදගෙන ඇතුළට යන්නත් බැරි නිසා ඊට කලින් මම මේ කියන්නේ මේ ලන්ඩන් නගරේ තියෙන බොහොම ජනප්‍රිය ප්‍රවාහන ක්‍රමයක් වෙන මේ බයිසිකල් එක. මේ මම අද මේ බයිසිකල් එකක් හයර් කරගෙන තමයි යන්න හදන්නේ. මේ මගේ බයිසිකල් නෙමෙයි. මේවා ලන්ඩන් නගරේ තියෙන බයිසිකල්. ලන්ඩන් වල තියෙන පොදු ප්‍රවාහනේ අපි කලින් කරා. මම බස් ගැන කරා, අන්ඩර්ග්‍රවුන්ඩ් ගැන කරා. ඒ වගේ ඊළඟට ටැක්සි ගැනත් මම එකක් කරන්නම්. ඒ වගේ බස්, කෝච්චි, ටැක්සි වලට වගේම ලන්ඩන් ට්‍රාන්ස්පෝර්ට් ඔතොරිටි එක. එහෙම නැත්නම් TFL එක යටතේ පාලනය වෙන තවත් එක ප්‍රවාහන මාධ්‍යයක් තමයි බොහොම ජනප්‍රිය නගරයට එන සංචාරකයන් වගේම නගරේ ජීවත් වෙන මිනිස්සුන්ගේ බොහොම ජනප්‍රිය ප්‍රවාහන මාධ්‍යයක් තමයි මේ සැන්ඩන්ඩර් බයිසිකල් එක. ඉතින් මේ වගේ බයිසිකල් 11500ක් මුළු ලන්ඩන් නගරෙම තියෙනවා කියලා තමයි කියන්නේ වාර්තාවල. ඒ වගේම මේ වගේ බයිසිකල් යාඩ් ඔයගලන්ට පේනවා මේ වගේ මේ බයිසිකල් යාඩ් එක කොච්චර ලොකුද කියලා. මේ වගේ බයිසිකල් යාඩ් 750ක් පුරා මේ ලන්ඩන් නගරේ පුරා පිහිටලා තියෙනවා. ඉතින් ඒ බයිසිකල් යාඩ් වලින් බයිසිකලයක් අරගෙන බයිසිකලේ පැදගෙන ගිහිල්ලා ආයි මේ වගේ බයිසිකල් යාඩ් එකකටම මේ බයිසිකලේ ගහලා මිනිස්සුන්ට තමන්ගේ ගමන යන්න පුළුවන්. ඉතින් බොහොම ලන්ඩන් නගරේ බොහොම ආරක්ෂිත ක්‍රමවේදයක් මේ ප්‍රවාහන මාධ්‍යයක් මේ බයිසිකලේ මේ වෙනුවෙන් යටිතල පහසුකම් බොහොම දියුණු විදිහට නිර්මාණය කරලා තියෙනවා. මම බයිසිකලේ යන ගමන් පැදගෙන යන ගමන් මම පෙන්නන්නම් මොනවද යටිතල පහසුකම් කියලා. ඉතින් අද මම මේ බයිසිකලයක් ගන්න තමයි යන්නේ හයර් එකට. කොහොමද අපි බලමු බයිසිකලයක් කොහොමද හයර් එකට අරගෙන යන්නේ කියලා. ලන්ඩන් නගරේ කොච්චර පහසුකම් තිබුණත් ඉතින් ඒ හැම දෙයකම මිලක් නියම වෙලා තියෙනවා. කිසිම දෙයක් නෙමෙයි, ගොඩක් දේවල් ෆ්‍රී නෑ. ඉතින් ඒ වගේම තමයි බයිසිකලුත් අපිට ෆ්‍රී නම් හම්බෙන්නේ අපි සල්ලි ගෙවන්න ඕනි. මේ බයිසිකල් පද්ධතිය ලන්ඩන් නගරයට හඳුන්වලා දීලා තියෙන මේ සැන්ටන්ඩර් බයිසිකල් පද්ධතිය 2010 වසරේදී බොරිස් ජොන්සන් වර්තමාන අග්‍රාමාත්‍යවරයා ලන්ඩන් නගරේ නගරාධිපතිවරයා වෙලා ඉන්න කාලේ. ඉතින් ඒ කාලේ මේ බයිසිකල් වලට කියලා තියෙන්නේ බොරිස් බයිසිකල් කියලා. ඒ කාලේ ජනප්‍රිය වචන තමයි බොරිස් බයිසිකල්. නමුත් අද වෙනකොට මේක පාලනය කරන්නේ මේ සැන්ටන්ඩර් කියන මේ බැංකුවක්, ලන්ඩන් එංගලන්තේ තියෙන ප්‍රසිද්ධ බැංකුවක්. ඉතින් මේ සමාගම තමයි මේකට මුදල් ආයෝජනය කරලා තියෙන දැවැන්ත ආයෝජනයක්. මේ බයිසිකල් පද්ධතිය බොහොම හොඳින් නඩත්තු වෙනවා. මේ හැම බයිසිකලයක්ම දිනපතා බොහොම හොඳින් නඩත්තු වෙනවා. ඉතින් මම මේ දැන් යන්නේ මෙන්න මේ හැම බයිසිකල් ස්ටෑන්ඩ් එකකම තියෙන මෙන්න මේ වගේ කණුවක් තියෙනවා. මේ කණුවෙන් තමයි අපිට බැංකු කාඩ් එක, තමන්ගේ බැංකු කාඩ් එක පාවිච්චි කරලා මේ බයිසිකලේ හයර් එකට ගන්න පුළුවන්. ඉතින් මම අද දැන් කරන්න යන්නේ මේ බයිසිකලයක් හයර් එකට ගන්න. හරි මම දැන් බයිසිකල් දෙකක් හයර් කරා. දැන් ඒ හයර් කරපු බයිසිකල් දෙකට අදාළ පින් කෝඩ් දෙක මට හම්බුණා. දැන් මම බයිසිකලය මෙතන යාඩ් එකෙන් රිලීස් කරගන්න තමයි යන්නේ මේ පින් කෝඩ් එක පාවිච්චි කරලා. ඊට පස්සේ ඉතින් බයිසිකලේ මගේ මම පැදගෙන ගිහිල්ලා මේ වගේම තව යාඩ් එකක් හොයලා ඒ යාඩ් එකට ආයි බයිසිකල් එක හරියට ඩොක් කරනකම් එහෙම නැත්නම් ඒක හරියට ලොක් වෙනකම් ඒක තියනකම් මගේ බැංකුවේ කාඩ් එකෙන් charge වෙනවා. ඒක මේකේ අනුව මේ charge වෙන විදිය කියලා තියෙනවා. මූලික ගාස්තුව පවුන් 2ක් පැය භාගයකට.
ඊට අමතරව සෑම පැය භාගයකටම පවුන් 2 ගානේ charge වෙනවා මම කොහෙදී හරි බයිසිකල් එක ගානක මේ බයිසිකල් වල මම හිතන්නේ GPS system එකක් තියෙන නිසා අපිට බයිසිකල් හොරකම් කරන්න ඒ වගේ වැඩ කරන්න බෑ ඒ නිසා බය නැතුව බයිසිකල් මේ පද්ධතිය බොහොම ඉක්මනට දුවන මම හිතන්නේ කවුරුත් හොරකම් කරන්න try කරන්නෙත් නැතුව ඇති ඉතින් ඒ විදිහට තමයි මේක යන්නේ බලමු කොහොමද අපි බයිසිකලයක් රිලීස් කරගන්නේ කියලා බයිසිකල් ගැන කතා කරපු නිසාම මම මේ මෙතනම තිබිච්ච තවත් බයිසිකලයක් ගැන කතා කරන්න තීරණය කළා. එහෙම නැත්නම් ඒකත් පෙන්වන්න තීරණය කරා. මම ඉස්සෙල්ලා පෙන්නපු සැන්ටැන්ඩර් බයිසිකල් 2010 ලන්ඩන් නුවරට ආවට මේ ඌබර් බයිසිකල් ඊයේ පෙරේද තමයි ආවේ. බොහොම කෙටි කාලයක් ඇතුළත තමයි මේ බයිසිකල් ලන්ඩන් නුවරට ආවේ. මේක වෙනස තියෙන්නේ මේක අපිට ඌබර් ඇප් එක හරහාම තමයි හයර් කරන්න තියෙන්නේ. මේ තියෙනවා අපි ඌබර් ඇප් එකෙන්ම මේ ස්කෑන් කෝඩ් එකක් තියෙනවා. ඒ ස්කෑන් කෝඩ් එක ස්කෑන් කරලා මම මෙතන මේ බයිසිකල් ලොක් එක අරනවා. ඉතින් ඒ වගේම බයිසිකලේ පැදගෙන යන්න පුළුවන්. මේක පොඩක් ඉලෙක්ට්‍රික් බයිසිකල් එකක්. අරක වගේ නෙමෙයි. මේකේ ඉලෙක්ට්‍රික් විදිහට වැඩ කරනවා පැදගෙන යන අතරේ අනිත් වාසිය තමයි මේක කොහෙටවත් අපි යාඩ් එකක් එහෙම නැත්නම් කොහෙවත් ඩොක් කරන්න ඕනේ නැහැ මේ බයිසිකලේ. මට මේ බයිසිකලේ මෙතනින් අරගෙන ගෙනිහිල්ලා අපේ ගෙවල් ඉස්සරහ හරි නවත්තන්න පුළුවන්. ඊට පස්සේ තව කෙනෙකුට මේ බයිසිකලේ ඌබර් ඇප් එකෙන් බැලුවම පෙන්නනවා මෙන්න මෙතන බයිසිකලයක් තියෙනවා කියලා. ඉතින් ඒ විදිහට මේ බයිසිකලය අරගෙන තව කෙනෙක්ට යන්න පුළුවන්. එකම වාසිය මේ බයිසිකලේ චුට්ටක් ගාන වැඩි මේ බයිසිකල් වලට වඩා මේක හය කරන එකේ එකම වාසිය තියෙන්නේ තමන්ට කැමති තැනකින් බයිසිකලේ අරගෙන තමන්ට කැමති තැනක නවත්තලා මේ බයිසිකලෙන් බහලා යන්න පුළුවන් මේ බයිසිකලේ ලොක් කරලා. අර බයිසිකල් අපි දැන් මේ හය කරන්න යන මම බයිසිකලේ අනිවාර්යයෙන්ම යාඩ් එකක් එහෙම නැත්නම් ඒගොල්ලෝ හදපු නිශ්චිත ස්ථානයකම තමයි නවත්තන්න වෙන්නේ. හරි දැන් අපි යමු බයිසිකලේ ගන්න. හරි ඒගොල්ලෝ දීපු පාස්වර්ඩ් එක පාවිච්චි කරලා මම මගේ බයිසිකලේ රිලීස් කරගත්තා. දැන් මට තියෙන්නේ මේ බයිසිකලෙන් යන්න. එහෙනම් අපි මගේ යන ගමන් ඉතුරු තැන් ටිකක් බලාගෙන විස්තර ටිකක් බලාගෙන ඉස්සරහට හම්බෙමු. අද බයිසිකලෙන් යන ගමනේ මගේ පළවෙනි නැවතුම ලන්ඩන් I1 ලන්ඩන් නගරයේ කිව්වම ඉතින් ලන්ඩන් I1 ගැන නොදන්න කෙනෙක් නැහැ. ලන්ඩන් වල තියෙන සුප්‍රසිද්ධම ලෑන්ඩ්මාර්ක් එකක් තමයි ලන්ඩන් I1 මගේ මේ පිටිපස්සෙන් පේන. ඉතින් මේ ලන්ඩන් I1 ලන්ඩන් නගරයට දායාද වෙන්නේ එහෙම නැත්නම් ඉදි වෙන්නේ 1999 වසර දෙසැම්බර් 31 වෙනිදා. ඒක නිසා ඒ කියන්නේ 2000 වසර ලබනකොට ඒක නිසා මේකට කියන්නේ සහස්ත්‍රක රෝධය එහෙම නැත්නම් ඒ සහස්ත්‍රක චක්‍රය කියලා. ඉතින් 1999 දෙසැම්බර් 31 වෙනිදා මේක විවෘත වුණාට මේක ජනතාවට ඒ කියන්නේ මුලින්ම මගින්ට ගමන් කරන්න ලැබෙන්නේ 2000 වසරේ මාර්තු 9 වෙනිදා කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. ගොඩක් අය ලන්ඩන් I1 ඇහැට දැකලා නැතුණාට දෙසැම්බර් 31 වෙනිදා එහෙම නැත්නම් හැම වසරක උදාවකම ජනවාරි 1 වෙනිදා රූපවාහිනී නිවුස් වලින් අපි දකිනවා ලන්ඩන් නගරයට ජනවාරි 1 වෙනිදා උදා වෙන ඒ සුප්‍රසිද්ධ ආලෝක සංදර්ශනය එහෙම නැත්නම් ගිනිකෙලි සංදර්ශනය තියෙන්නේ මේ ලන්ඩන් I1 මූලික කරගෙන. ඉතින් අවාසනාවට මේ අවුරුද්ද නම් ඒක මේ කියන්නේ 2021 වසරේ ලැබෙද්දී නම් ඒක තියන්න උන්නේ නැහැ. මොකද මේ මිනිස්සු එකතු වෙන එක වළක්වන්න බ්‍රිතාන්‍ය රාජ්‍යය එම ගිනිකෙලි සංදර්ශනය කැන්සල් කරා. ඉතින් ඒ නිසා මේ සංදර්ශන වෙලාවට මෙතෙන්ට මිලියන ගානක සෙනඟක් එකතු වෙනවා. රාය 12ට තිබුණාට සාමාන්‍යයෙන් හවස 4:03 වගේ ඉඳලා මේ වගේ වෙලාවට මම දැන් වෙලාව 3:04 වෙලා හවස. ඉතින් මේ වගේ වෙලාවෙ ඉඳලා මිනිස්සු පිරීලා ඉන්නවා කට්ට කළුවරේ ඒ සංදර්ශනය දැක බලා ගන්න. ඉතින් අහම තමයි ලන්ඩන් I1 විස්තරේ. අපි බලමු ලන්ඩන් I1 ටිකක් ළඟට ගිහිල්ලා කොහොමද ඒකේ අනිත් විස්තර ටික කියලා.
එතකොට ලන්ඩන් නගරය වහලා තියෙන නිසා මේ විදියට මේ ස්ථානයේ පාළුවට ගිහිලා තිබුණට වෙනදා කොරෝනා වලට කලින් එහෙම නැත්නම් ලන්ඩන් නගරය ආරපු වෙලාවක මේ ස්ථානය කියන්නේ වෙනමම සංචාරක පුරවරයක්. මේ ලන්ඩන් අයි එක බලන්නත් ලන්ඩන් අයි එකේ එහෙම නැත්නම් ඒක ගමන් කරන්නත් වාර්ෂිකව මිලියන 3ක විතර ජනතාවක් එනවා කියලා තමයි ඒ ලන්ඩන් අයි එක සමාගම් පවසන්නේ. ඉතින් මේ විදිහට පේනට මේ ලන්ඩන් අයි එකේ උස මීටර් 135ක් මේක විවෘත වෙන 2000 වසරේදී මේක තමයි ලෝකෙ තිබිච්ච මේ උසම මේ වගේ සර්කල් එක. එහෙම නැත්නම් ඒ රවුම. ඉතින් දැනටත් ලන්ඩන් නගරයේ තියෙන උසම මේකේ මුදුනට ගියාම ලන්ඩන් නගරයේ තියෙන උසම බිල්ඩින් එකකටත් වඩා උඩින් තමයි පිටල් තියෙන්නේ. නමුත් මේ විදිහේ ඒව නම් දැන් ඇමරිකාවේ සිංගප්පූරුවේ ඊට පස්සේ විවෘත වෙලා තියෙනවා මීට වඩා ලොකු රවුම්. එහෙම නැත්නම් මේ ලන්ඩන් අයි එක වගේ දේවල්. ඉතින් මේකේ මේ ඔයගොල්ලන්ට පේනවා මේ මගින්ට ගමන් කරන්න පුළුවන් මේ වගේ අර කියුබිකල් එහෙම නැත්නම් ඒ අර බිත්තර හැඩේ කියුබිකල් 32ක් තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. 13 අංකය ලන්ඩන් වල අසුබ අංකයක් විදිහට සැලකන නිසා එකේ ඉඳලා 13 13 අංකය මගහැරලා එකේ ඉඳලා 33 වෙනකන් අංකණය කරලා තියෙනවා. නමුත් ඒවා 32යි තියෙන්නේ මේ වගේ එක කුටියක් ඇතුලේ 25 දෙනෙකුට විතර බොහොම පහසුවෙන් ගමන් කරන්න පුළුවන්. ඉතින් මේකේ රවුමක් යනකොට සමනෙන් එක රවුමක් යන පැය භාගයක් විතර ගත වෙනවා කියලා තියෙනවා. ඉතින් ඊළඟ දවසක මම මේක විවෘත කරාට පස්සේ ආයි වීඩියෝ එකක් කරන්නම් මේක යන ගමන් කොහොමද ලන්ඩන් නගරේ පේන්නේ කියලා. ලන්ඩන් නගරේ හොඳම ලස්සනම තැන් බලන්න පුළුවන් මේක රවුමක් යන ගමන්. අපි හම්බෙමු මේකේ යන දවසක. බයිසිකලින් ලන්ඩන් වටේ යන්න පටන් ගත්ත මගේ ගමන මේ විදියට ලන්ඩන් අයි එක ළඟින් පටන් අරගෙන තවත් සුවිශේෂ ස්ථාන කීපයකටම ගියා. හැබැයි ඒ හැම ස්ථානයක්ම මේ වීඩියෝ එකෙන් පෙන්වන්න ගියොත් වීඩියෝ එක දිග වැඩි වෙනවා. ඒ නිසා ඊතර ස්ථාන ටික ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්න තමයි මම කල්පනා කරන්නේ. ඔය ඈතින් පේන බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව ඒ වගේම බිග් බෙන් ඔරලෝසු කනුව වගේම තවත් ස්ථාන කීපයකට මේ විදිහටම මම බයිසිකලෙන් ගිහිපු හැටි මම ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නම්. එතකන් මගේ මේ වීඩියෝ එක බලලා තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරලා ඒ වගේම තිලාන් ජයසේකර මගේ YouTube channel එක subscribe කරලා තියන්න. ඒ වගේම Facebook page එකත් follow කරන්න අමතක කරන්න එපා.